හෙලෝ ළමයි, අපි බලමු ජනවාරි 1 වෙනිදා කොහොමද ගෙවුනේ කියලා. මං ඉතින් කඩිමුඩියේ මෙන්න මෙහෙම ඔෆිස් එකට ආවා. හායි. ඊට පස්සේ වැඩ පටන් ගන්න කලින් අපි ගියා ෆොටෝ බලන්න. ඊට පස්සේ ඉතින් ටික්ටොක් එකකුත් කරන්න වුණා. මා දෙස බලන්නයි මා කලවන්නයි මා සිප ගන්නයි ඇගේ අත ගන්න ඇය නලවන්නයි මා දෙස බලන්නයි මා කලවන්නයි මා සිප. ඊට පස්සේ අපි මේ බලාගෙන ඉන්නේ කෑම මේසේ තියෙන කෑම ටික කන දෙනකම්. මං බෙදාගත්තේ නම් මෙන්න මෙච්චර. ඒ ටික කාලා ඉවර වෙලා මං ආපහු ගියා මැසේජ් දාලා තියෙන කට්ටියට රිප්ලයි කරන්න. හරි, දැන් ආපහු වැඩ පටන් ගන්න තමයි යන්නේ. හැබැයි ඊට කලින් දවල්ට කාලා ඉන්න ඕන. ඔයාලටත් ඉන්නවද ළමයි ප්‍රින්ට් අවුට් දාන්න විතරක් මැසේජ් කරන ඔෆිස් එකේ යාළුවෙක්? එහෙම යාළුවෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඊට පස්සේ නම් තේ බොන්න තමයි ලෑස්ති වෙන්නේ. මෙන්න බොලේ තේ එක බිබී ඉන්න ගමන් ටීවී එකේ දසුන් ශානක පෙන්නනවා. ඔයාලගේ ආසම ක්‍රිකටර් කවුද ළමයි? තේ එක බිව්වට පස්සේ මමයි යාළුවයි යන්න ලෑස්ති වෙලා එළියට බැස්සා. ඊට පස්සේ ඉතින් මේ ගෙදර එන්න තමයි ලෑස්ති. හැම දෙයකම අවසානය ලස්සනයි කියන එකට ප්‍රූෆ් එකක්ලු ළමයි මෙන්න මෙහෙම ලස්සනට ඉර බැහැගෙන යන එක. ඉතින් හැමදාම වගේ අදත් ලස්සනට ඉර බැහැගෙන යනවා. එහෙනම් ඉතින් ගිහින් යන්නම්..